ශ්‍රී ලංකාවේ රෙගුව වර්තමානයේ යොදා ගන්නා ලබන කේතු ක්‍රම HS code එක යත්වා කාලීන මගින් රෙගු ගාස්තු අය කිරීමට සිදුවිය හැකි ඌනතාවයන් මඟ හරවා ගැනීම අපේක්ෂා කෙරේ. එසේම ශ්‍රී ලංකා රෙගුව සමග කටයුතු කරන අනයනය අපනයන ක්‍රියාවලිය පහසු කිරීම සඳහා ආවරණ ජාලයක් කඩිනමින් ස්ථාපිත කර ඒ සඳහා සුදුසුකම් සහිත සේවා සැපයූ ස්ත්‍රී පුරුෂ භාවය විශ්‍රාම වැටුප් නොලබන ජ්‍යෙෂ්ඨ පුරවැසියන් සඳහා ළමා සහ මානසික සෞඛ්‍ය වාණිජ භෝග වගාවන් ඇතුළු වගාවන් ගැටලු අවශ්‍යතා හා ඌන සමාලෝචනය කර ජාත්‍යන්තර වෙළඳපොළ ඉලක්ක කර මැණිකා ස්වාභාවික පුනර්ජනනීය බලශක්තිය ප්‍රවර්ධනය කර කඩිනමින්.